Welcome to your channel. හොඳ opportunities වගේක් තියෙනවා apply කරනවා නම් Amazon Seller Society Middle East වල ඒ ඔට remote job එකක් තමයි කරන්න තියෙන්නේ. ඉතින් ලංකාව කටියටත් මේකට apply කරන්න පුළුවන්. මේක ඒගොල්ලන්ගේ LinkedIn page එකේ දාලා තියෙනවා මේ information දාලා ඔය Amazon ගැන දන්නවා හෝ නොදන්නවා කටියත් ඔයාට මේව කරන්න මේ Amazon ගැන දන්න කෙනෙක් නම් account specialist කෙනෙක් විදිහට apply කරන්න පුළුවන් නැත්නම් ඔයාට පුළුවන් graphic designer කෙනෙක් හරි specialist කෙනෙක් විදිහට PPC specialist කෙනෙක් විදිහට වැඩ කරන්න. ඉතින් හොඳ potential එකක් තියෙන තැනක් ඉතින් මේ ඕනනම් හොයලා බලන්න කොහොමද කියලා හොඳ opportunity එකක් වෙයි. ඉතින් මේ email address එක තියෙන email address එකට email කරන්න. එතකොට touch වෙයි. කාට recommendation එකක් ඕන නම් ඒක recommendation එක මට දෙන්න පුළුවන්. හැබැයි අන්තිම result එක කියන්නේ ඒගොල්ලෝ select කරනවා නම් ඉතින් ඒක purely ඒගොල්ලන්ගේ decision එක. බට මට recommendation එකක් අවශ්‍ය නම් මෙතනට දෙන්න පුළුවන්. මේ connect එක interest වෙනවා නම් ඉතින් ඔවා කවරින් ඩේටා එකක් මේව කරත් ඔවා ඔන්න මෙන්ෂන් කරලා දාන්න මෙහෙම මේක මේ මගේ through ආවා කියලාත් ඒක ඒක opportunity එකක් ලබා ගන්න උදව්වක් වෙනවා නම් ඒක ඇත්තරම ලොකු දෙයක් වෙයි. ඉතින් මේ email address එකට දාන්න ඔක්කොම තියෙන information ටික ඔයාගේ හරි ජීව දත්ත ටික biodata එකක් හදලා හරි professional විදිහට දාන්න. ඉතින් හොඳ opportunity එකක් වෙයි grow වෙන්න. මොකද ලංකාවෙන් පිට තියෙන company එක තියෙන chance එකක් නිසා. මේ try කරන්න මම හදතින් සුප්පතනවා හරි මේව කරන්නත් කියලා මම personally කතා කරලා ඇහුවා මේක ලංකාවකට පුළුවන්ද කියලා ඇහුවා right පුළුවන් දාන්න කියලා. ඉතින් opportunity එක අද්දකෙම grab කරගන්න පුළුවන් හරි personට මේ අනිවාර්යෙන් දාද්දි නිකන් CV එකක් දාන්න යන්න එපා. මං කිව්වා covering letter එකක් mention කරලා තමන් ගැන mention කරලා මොකද්ද කියලා ඒකේන හොඳ මේ විදියට ඒක දාන්න. එතකොට potential එකක් තියෙනවනේ ඒගොල්ලෝ හිතුවොත් මේවයි කියලා interview එකටත් අරගෙන මේ දේ ඔයාලට ලබා ගන්න හැකියාව ලැබේ. ඉතින් all the very best. එහෙනම් උත්සාහ කරන්න. ජයං ජය. මේ වගේ දේවල් තානවත තිබ්බොත් මේ වගේ මගේ තියෙන relationship එක තියෙන මේ වගේ දේවල් නැවත ලැබුණොත් ඒවත් මම share කරන්න. මොකද ඒ වගේ මා විශ්වාස කරන පිරිසක් ඉන්න නිසා ඒකයි channel එකේ share කරන්න හිතුවේ. Right, එහෙනම් all the very best. මේකෙන් නම් ඇත්තරම ඩොලර්ස් ගේන්න පුළුවන් වෙයි ලංකාවට හරියට කරගත්තොත්. All the very best. Good luck.